සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද මේ අපි මේ රැඳී ඉන්නේ මත්තල ජාත්‍යන්තර අංගිරස බෞද්ධ මධ්‍යස්ථානය තුල විශේෂයෙන්ම කූරගල ඓතිහාසික පුරාවිද්‍යා ස්ථානයට නැවත ජීවය ලබා දුන්. ඒ වගේම නෙල්ලිගල බෞද්ධ මධ්‍යස්ථානය ආරම්භ කරමින් ඒ ප්‍රදේශයේ ජන ජීවිතය වෙනුවෙන්, ඒ වගේම ශ්‍රද්ධාවන්ත බෞද්ධයින් වෙනුවෙන් මහා විශාල කටයුතු සිදු කළ ගෞරවනීය වතුරුකුඹුරේ ධම්මරතන නායක හාමුදුරුවන්ගේ අනුශාසකත්වයෙන් මේ මත්තල ප්‍රදේශයේ එහෙම නැත්නම් දකුණු ලක ඉදිවන විශාලතම විහාර කර්මාන්තය තමයි මේ ඔබ දකින්නේ. ඉතින් අද දිනේදී අපි පැමිණියා මේ ස්ථානයේ මේ කටයුතු සිදුවීම පිළිබඳව ඔබට දැනුවත් කරන්නට.